Chethana's Kitchen YouTube channel එකත් එක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් මං අද හදන්න යන්නේ රසම රස යෝගට් ඩෙසර්ට් වලක. ඒ කියන්නේ යෝගට් වලින් හදන රසම රස අතුරුපසක්. වැඩි වැඩ නැහැ. ලේසියෙන් ප්‍රධාන අමුද්‍රව්‍ය තුනකින් අපි බලමු කොහොමද රසම රස යෝගට් වලින් හදන අතුරුපස ගෙදරදීම හදාගන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය වෙනවා ග්‍රෑම් 400ක යෝගට්, ඒ වගේම බිත්තර 4ක්, කෝම්පිටි කෝප කාලා. මුලින්ම මම කරන්නේ අපි ගත්ත ග්‍රෑම් 400ක යෝගට් ටික තියාගන්නවා. මම මේකට අරගෙන තියෙන්නේ ස්වීට් යෝගට්. ඒ කියන්නේ අපි නෝමල් කන යෝගට් එක සීනි රහිත එක නෙමෙයි සීනි සහිත එක. ඔයගොල්ලන්ට මේකට කැමති ෆ්ලේවර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කරන්නේ අපි ගත්ත බිත්තර 4 මේකට දාගන්න. වැඩි වැඩ නැහැ, හරිම ලේසි. මේ වගේ හෑන්ඩ් විස්ක් එකක් අරගෙන දැන් අපි මේ ටික හොඳට මිශ්‍ර කරගන්නවා. අපේ බිත්තර 4යි යෝගට් ග්‍රෑම් 400යි මේ වගේ හොඳට විස්ක් එකෙන් මේ ටික හොඳට මිශ්‍ර වෙනකන් මිශ්‍ර කරගන්නවා. මේකට ඔයගොල්ලෝ කන කැමති જાතියකින් යෝගට් පාවිච්චි කරන්න පුළුවන්. ග්‍රෑම් 400ක්. මේකේ මේ කැටි ගතිය ඉවත් වෙනකම්ම හොඳින් මිශ්‍ර කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳින් කැටි ගතිය ඉවත් වෙලා තියෙන්නේ බිත්තර එකේ යෝගට් එකේ. දැන් අපි ඊළඟට අපි කෝන් පිට් ටික මේකට හලා ගන්නවා. කෝන් පිටි කෝප කාලක් මම අරගෙන තියෙනවා. මේ ටික මම මේ වගේ හලා ගන්නවා මේ වෙලාව. ඊට පස්සේ මේ තුනම හොඳින් මිශ්‍ර කරන්න ඕනේ කැටි ගතිය ඉවත් වෙනකම්. මේක හදන්න අපිට වැඩි වෙලාවක් යන්නේ නැහැ. යෝගට් ග්‍රෑම් 400යි, බිත්තර 4යි, ඒ වගේම කෝන් පිටි කෝප කාලයි. ඉතින් මේ ඔක්කොම එකට දාලා හොඳින් මිශ්‍ර කරගෙන අපිට මේක අවන් කරගන්න තියෙනවා. දැන් අපේ අමුද්‍රව්‍ය තුනම බීට් කරක ඉවරයි. මේක විනාඩි 5ක් වගේ හොඳට හෑන්ඩ් බීට් කරගත්තා නම් හොඳටම ඇති කැටි ගතිය ඉවත් වෙනකම්. ඊට පස්සේ අපි මේක අපි අවන් කරගන්න තැටියට දාගන්න ඕනේ. මේකට අපිට ලොකු තැටියක් අවශ්‍ය වෙන්නේ. මේ අවන් එකට දාන්න පුළුවන් කුඩා තැටියක් තමයි ඕන වෙන්නේ. ඔයගොල්ලන්ට ගෙදර අවන් කරගන්න පුළුවන් පොඩි ෆයරෙක්ස් බෝල් එකකට උඩත් මේක දාන්න පුළුවන්. මේ තියෙන්නේ මෙන්න මේ ගානට ආවම මේක මිශ්‍ර වෙලා දැන් ඇති. විනාඩි 5ක් වගේ මිශ්‍ර කරාම හොඳටම ඇති මේ බැට එක. දැන් අපි මේක බේකින් ට්‍රේ එකට දාමු. මම මේ වගේ පොඩි බෝල් එකක් අරන් තියෙන්නේ. මම මෙන්න මේ වගේ මගේ බේකින් පේපර් එක පොඩි කරලා ඊට පස්සේ මම මේ බෝල් එකට ඒක දාලා. දැන් අපි කරන්නේ අපි හදාගත්ත බැට එක ට්‍රේ එකට දාගන්නවා. මම මගේ oven එක විනාඩි 5ක් ප්‍රීහීට් කරලා තියෙන්නේ. දැන් අපිට මේක විනාඩි 35ත් 50ත් අතර බේක් කරගන්න පුළුවන්. මම මුලින්ම විනාඩි 35ක් දාන්නේ. මදි නම් අපිට තව ටිකක් දාලා බේක් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝගේ oven එකට කොහොමද කාලය යන්නේ කියලා. උඩ ටික බ්‍රවුන් වෙනකන් වගේ තද බ්‍රවුන් නෙමෙයි කර ගන්නෙත් නැතුව සාමාන්‍ය ලා බ්‍රවුන් පාටකට එනකන් ඔයගොල්ලෝ දාලා බේක් කරගන්න. මේක ඔයගොල්ලන්ට ෆ්‍රිජ් එකේ පැයක් දෙකක් තියලා කන්න පුළුවන් ගන්න. හරිම සොෆ්ට් මේ බලන්න.
ඉතින් මේ තියෙන්නේ මං හදපු යෝගට් ඩෙසර්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට මේක මේ විදිහටම ආහාරයට ගන්නත් පුළුවන්. නැත්නම් මේකට පැණි චුට්ටක් දාලා නැත්නම් චොකලට් සිරප් එකක් දාලා ඒ වගේ ඕන විදියකට මේ අතුරුපස ඔයගොල්ලන්ට ආහාරයට ගන්න පුළුවන්. ඉතින් මේක හරිම රසයි. ඔයගොල්ලෝ හදලා බලලා මට කමෙන්ට් කරන්න.